ආයිබෝන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්න Travel Chef YouTube channel එකට. ඔන්න අදත් මම රෙසිපි එකක් අරන් ආවා. ඒ තමයි මේ vegetable biryani එකක් හදාගන්නේ කොහොමද කියලා. මොකද vegetable කිව්වහම ගොඩක් අය ආස මොනවද මේ දාන්න ඕන vegetable කියලා. ඉතින් ඇත්තට vegetable බොහෝ දේ තියෙන දාන්න. නමුත් අදත් මම කීපයක් සොයාගෙන තියෙන මේ vegetable biryani එක හදන්න. ඉතින් ඒක විවිධ විදිහට හදන්න පුළුවන්. ඉතින් මම කියලා දෙන්නේ ඔයගොල්ලන්ට ඉතාමත්ම ලේසියෙන් පහසුවෙන් හදාගන්න පුළුවන් විදිහ. අපි බලමු ඒකට මොනවද මේ අවශ්‍ය ද්‍රව්‍ය ටික කියලා. ඉතින් අපිට මූලික වශයෙන් කුළු බට්ටියක් අපිට අවශ්‍ය වෙනවා. එන්සල් කාබෝනේට් මෙතන තියෙන මන් තලාගෙන ඊළඟට ඕනේ සුදු ලුණු, ඉඟුරු, ඊළඟට මේ ස්ටයිනිස් එක. ඒ සමහරට බිරියානි මේ කියලා මේලා කියන එක දාන මේ ස්ටයිනිස් එක. ඉතින් මේක තමයි පාවිච්චි වෙන්නේ ගොඩක් වෙලාවට බිරියානි වලට. ඉතින් මේ සමහරලාට අපි මිඩල් ඊස්ට් වලට අපි මේව යූස් කරනවා මේ ඩිසර්ට් වර්ග වලටත්. ඉතින් ඒකත් අපි පාවිච්චි කරනවා. ඊට පස්සේ ඔයගලන්ට පුළුවන් මේ බිරියානි පවුඩර් එක පාවිච්චි කරන්න. මම ඒ වෙනුවට බිරියානි මේ පවුඩර් එක වෙනුවට මම හදාගෙන තියෙන අමු පහත් සහ කළු පහේ දෙක කවලම් කරලා මම හදාගෙන තියෙන මිශ්‍රණයක්. ඉතින් ඒක ලේසියෙන් මේක හදාගන්න පුළුවන්. ඊළඟට තක්කාලි අපිට අවශ්‍ය වෙනවා. ඊළඟට මිරිස් ටිකක් අපිට අවශ්‍ය වෙනවා. කැරට් අවශ්‍ය වෙනවා එළවලු වලට. ඊළඟට මෙතන තියෙන මේ බොන්චි. ඊළඟට green peas එක තියෙනවා. මේක ඇත්තටම තම්බා ගත්ත green peas එක. මේක සාමාන්‍ය පිටරට ඉන්න අය දන්නවා. මේක අපිට frozen ගන්නත් පුළුවන්. ඊළඟට මිංචි කොළ තියෙනවා. ඊළඟට කහ කුඩු තියෙනවා. යෝගට් අනිවාර්යයෙන්ම අවශ්‍ය. සමහරලාට යෝගට් නැත්තම් ඔයගලන්ට යෝගට් හොයාගන්න බැරි නම් ඔයගලන්ට පුළුවන් මේ වෙනකොට පොල් කිරි පාවිච්චි කරන්න. ඊළඟට රම්පේ තියෙනවා, කරපිංච තියෙනවා, කුරුඳු පොතු තියෙනවා. ඊළඟට මෙතන තියෙනවා සෆරන් මේ වතුර. ඉතින් මේක අපිට අවශ්‍ය වෙනවා මේක රසය ඒ වගේම මේකේ පාට වෙන කරගන්න ඒක අපිට පාවිච්චි කරනවා. ඊළඟට අපිට ගී හොඳ ගී එක පාවිච්චි කරන්න. ගී නැත්තම් ගන්න පුළුවන් පාවිච්චි කරන්න බටර් එක. බටර් පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට කොරියන්ඩර් කොළ තියෙනවා. අවසාන එකතු කරගන්න. සහ කජු මුදු රස් පලං අපි ලුණු බෙදපුවා ඒ ඔක්කොම ගානිෂ් කරන්න අපි පාවිච්චි කරනවා. ඉතින් මේ ටික තමයි අපිට මූලික වශයෙන් අවශ්‍ය වෙන්නේ. අපි බලමු දැන් මේක කොහොමද හදාගන්නේ කියලා. අපි මුලින්ම කරන්නේ මේ මගේ පෑන් එකක් ලෑස්ති කරගෙන ඒකට ඉස්සෙල්ලා මේ තෙල් ටිකක් තමයි අඩියට දාගන්නේ. හේතුව මොකද අපිට ඉස්සෙල්ලම ගී පාවිච්චි කරොත් ඒක ඉක්මනින්ම ඒ වාෂ්පයට යන්න පුළුවන්. ඒක නිසා මේකෙන් අපි ලුණු ටිකක් අපි ඉස්සෙල්ලා බෙද ගන්නවා. ඉතින් ලුණු ටික බදින අතරේ ඊට පස්සේ මම එකතු කරන රම්පේ. ඊට රම්පේ මේ දෙපට ඉරලා මේ විදිහට අපිට පුළුවන් පාවිච්චි කරන්න. ඒ සාමාන්‍ය මේක ලොකු වැඩි නිසා අපි මේක ඉරලා ගන්න මේ විදිහට. ඊළඟට කුරුඳු පොත්තක්. ඉතින් මේක අපි හිමිහිට මේ විදිහට බෙදෙන්න ආරිනවා. ඒ යාන්තම් බැදිදී අපි ක්‍රමයෙන් අපි අනිත් කුළු බඩු ටිකත් අපි එකතු කරනවා. ස්ටයිනිස්. දැන් කාඩමන් පොඩ්ස් and cloves ටික එකතු කරා. එන්සල් කාබෝනේට් ටික. ඉතින් මේ ටිකම දානකොට මේ හොඳට සුවඳක් එනවා. සුදු ලුණු ඉඟුරු ටික එකතු කරගන්නවා. ඉතින් මේක හොඳට බැදෙනවා. මේ බැදෙන එකෙන් අපිට එනවා ලොකු මේ සුවඳක් මේ බිරියානි එකේ. ඉතින් ඒකට අපි මේ දේවල් එකතු කරනවා. ඔයගොල්ලෝ පේන්නේ මම කොච්චර දේවල් එකතු කරනවද කියලා මේකට. ඒ වගේ මේ සියල්ල එකතු වෙන්න ඕන. ඉතින් හරියට අපි මේක හදා ගන්න ඕන. ඉතින් ඔයාලට ඕන මේක chili powder එහෙම එකතු කරන්න පුළුවන්. නමුත් සමහර ඒකට කැමති නැහැ. ඒක නොදා ඉන්න පුළුවන්. ඊළඟට අවමිරිස් ටික ඒක නොදා ඉන්න පුළුවන්. ඒක අනිවාර්යෙන් දාන්න අවශ්‍ය නැහැ. ඉතින් මේක මේ විදිහට බැදෙද්දි ඊට පස්සේ මම එකතු කරගන්නවා මගේ කැරට් ටික. මොකද ඒක ටිකක් ඉක්මනින්ම තැම්බෙන්න ඕන නිසා. ඊළඟට තක්කාලි. ඉතින් මේ සියල්ලම මේ තැම්බෙන්න ඕන. ඊට පස්සේ තමයි මම මගේ හරි පවුඩර් ටික එකතු කරගන්නේ. ඊළඟට දැන් මේක තැම්බි කියනකොට මම එතන ගී ටික එකතු කරනවා. ගී ටේබල් ස්පූන් එකමාරක් විතර දැම්මම ඇති මේ ප්‍රමාණයට. ඊට පස්සේ මේකත් හොඳට මේ විදිහට මේ පොඩ්ඩක් තෙලෙන් මේක බැදෙන්න ආරින්න. මගේ
මේ curry powder ටික ඔයගොල්ලන්ට පුළුවන් බිරියානි powder එක පාවිච්චි කරන්න. paste එක පාවිච්චි කරන්න පුළුවන්. ඒක වොන්දක් පුළුවන්. ඊට මම මිංචි කොළ ටිකුත් මේක එකතු කරනවා. මම ටිකක් තියාගන්න මගේ ප්‍රමාණයෙන් පසුව එකතු කරන්න. ඊළඟට කහ කුඩු ටිකක් ඊට පස්සේ ලුණු එකතු කරගන්න ඕනේ. ඒක ටික තැම්බෙන්න පහසු වෙනවා. ඒක දැන් මම බස්සේ මේක හොඳට මේක අපි තම්බ ගන්න ඕනේ. ඊට පස්සේ එළවලු ටිකක් තැම්බීගෙන එනකොට මම එකතු කරනවා මගේ බොජ්ජු ටික. ඒකත් මේ විදිහට අවලම් කර කර මේක තැම්බෙන මේක වහලා තියන්නත් පුළුවන් මොහොතක්. නමුත් මේක මම අන්තිමට ඒක කරන්නේ. දැනට මේ විදිහට ඇඳිය ගා මේක හොඳට ෆ්ලේවර් එක පුරා ගන්න දෙන්න. දැන් මම එකතු කරනවා මගේ යෝගට් ටික. මේකෙදි 1 කප් ප්‍රමාණය තියෙනවා. කප් එකක ප්‍රමාණය යෝගට්. යෝගට් කියන්නේ මුදෝ කිරි පාවිච්චි කරන්නේ. මේක Tamanට ඕන වතුර ශාන්ත එකතු කරන්න පුළුවන්. නමුත් ඒකට අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් මම දැන් මේක අඩු ගින්නෙන් වල පේන ඇති මේ ඇතුළ. දැන් මම අඩු ගින්නෙන් මේක තියෙන අරන එළවලු ටික තැම්බෙන්නේ. දැන් බලමු කොහොමද මේක තත්ති කියලා. ඔව් තැම්බිලා තියෙන්නේ. දැන් මම මේකට මේ තම්බපු ග්‍රීන් පීස් නිසා මම අවසානයේ තමයි ඒක එකතු කරන්නේ. ඔයාලට මේකට අල දාන්නත් පුළුවන්. ඊළඟට කොලිෆ්ලවර් වගේ දේවල් දාන්න එකතු කරන්නත් පුළුවන්. ඉතින් මේක හොඳ රසට හදාගන්න. එහෙම හැදුවාම තමයි ඊළඟට අපේ මේ බුරියානි එකේ රස කොහොම හොඳට එන්නේ. ඒකත් හරි වැදගත්. කියන්නේ දැන් මේක මොහොතක් තියලා ඊළඟට මගේ ළඟ උයාගෙන තියෙන බත. ඉතින් මේක සාමාන්‍ය විදිහට ඔයගලන්ට බත උයා ගන්න පුළුවන්. හැබැයි මේ කැඩෙන්න බෑ අත මේක ඇට හොඳට තියෙන්න ඕන වෙන් වෙලා. ඉතින් එහෙම වුණාම තමයි මේක ඔයගලන්ට මේක සෙලා රයිස් එක පාවිච්චි කරන්න පුළුවන්. නැත්නම් මේක බාස්මති එක පාවිච්චි කරන්න පුළුවන්. බාස්මති නැත්නම් ඔයගලන්ට පුළුවන් සාමාන්‍ය ලංකාවේ තියෙන සම්බ වගේ හාලක් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේක හරි මම ගින්දර බොහොම අඩු කරනවා. ඒ අඩු කළා මම දැන් එකතු කරනවා. මේකෙන් එළවලු ටිකක් මම ඉස්සෙල්ලා අයින් කරගන්නවා. හේතුව මොකද මට බත් එක තව දාන්න ඕන නිසා. ඊළඟට මම මේ බත් එක මේ විදිහට මේකට දානවා. බොහොම අඩු ගින්දරෙන් තමයි මේක තියෙන්නේ. ඊට පස්සේ මැදින් තව එළවලු මේ උයාගත්ත ටිකක් මැදින් දානවා. මම දාලා තියෙන්නේ. ඊට පස්සේ මේ වගේ කලරින් කියලා අපේ සෆරින් ඒකත් ලික්විඩ් ටිකක් එකතු කරන සැරෙන් සැරේ තිහිම් කරන ගමන් නැවත වතාවත් බත් එකකුත් බත් හැඳි කීපයක් මේ විදිහට දාන්න. ඊළඟට ඉතුරු එළවලු ටිකත් මේ විදිහට එකතු කරගත්තා. ඊළඟට මිංචි කොළ කීපයකුත් මේ විදිහට දානවා මැදින්. ඒ දාලා මුදු රස් බලන් ටිකකුත් මම මැදට දානවා. නැවත වතාවත් බත් හැඳි කීපයක් මේ වගේ වැහිලා දාන්න. දාලා විනාඩි 10ක් විතර මේක අඩු ගින්නෙන් හෝ නැත්තම් ගින්දර ඇති කියලා හිතනවා නම් ඔයගොල්ලෝ ඒක නුවලා මේක වහලා තියන්න පුළුවන්. මිංචි කොළ සෆරන් වතුර ඊළඟට මුදු රස් බලන් ඊට පස්සේ අපි එකතු කරන අන්තිමට කොරියන්ඩර් කොළ හොඳට ඒක දාන්න. ඊළඟට අපි ළඟ තියෙනවා කජු කොළ බෙදලා දාන්න පුළුවන්. ඊළඟට බෙදගත්ත ලුණු
මේ විදිහට දාලා මේක දැන් වහලා මම තියනවා විනාඩි 10ක් පමණ. ඉතින් අපි හදලා බලමු මේක තත්ත්වය කියලා. මම මේ හොඳට තියෙනවා මේක. දැන් මම ලිපත් නූල තිබුණේ. ඉතින් මම දැන් මේක ඔයගලන්ට මේ ඩිෂ් එකකට දාලම පෙන්නන්න කොහොමද කියලා මේක. දැන් මේක ඇත්තටම හදලා තියෙන්නේ මම දම් බිරියානි හදන විදියට. ඒ කියන්නේ එළවලු එක හදලා වෙනම බත් එක වෙනම දාලා තියෙන්නේ. ඉතින් ඒකෙදි අපි කරන්න ඕනේ මේක හොඳට කලවම් කරලා ගන්න ඕනේ. ඉතින් ගලවම් කරලා ගන්නදී අපි යටින් උඩට ගන්න ඕනේ මේ විදියට. යෝගන් පේන ඇති. දැන් මේක හරි සුගඳයි. දැන් මේ විදියට අරගෙන තමයි අපි ගන්න ඕනේ. දැන් මේක එතකොට කවලම් මේවි තමයි මේක ඉන්නේ එළවලුත් එක්ක. මේ විදියට. ඉතින් අපි මේ වගේ තමයි මේක තියෙන්නේ. එතකොට මේකේ පාට කහ පාට තියෙනවා ඊළඟට ඔරෙන්ජ් කලර් එක තියෙන සුදු පාට දෙක මික්ස් තුනම මික්ස් වෙලා තමයි මේක එන්නේ. ඉතින් මේ තමයි මම හදාගත්ත vegetable dum biryani එක. ඉතින් මේක නිතර අපි හැදුවේ නැතුණත් මම ඊතර මේ අද මම හැදුවා. ඉතාමත්ම රසට ඊළඟට හොඳ රසයක් පේන තියෙන ඒ වගේ සුවඳ ඒ වගේම පෙනුම. ඉතින් මේ තුනම හොඳටම මේකේ තියෙනවා. ඉතින් ඔයගලටත් මේක කිසිම රසකාරකයක් නැතුව හරිම ලේසියෙන් අපේම කුළු බඩු පාවිච්චි කරනකොට අපිට ඒක ඒ විදියට ඒ වෙලාවට තමයි ඒක අපි උයන්න ඕන. ඒ කියන්නේ තෙලේ බදිනකොට ඒ ඔක්කොම සියල්ලම එකම විදියට කෙරෙන්න ඕන. ඊළඟට තමයි මෙතන මම දාලා තියෙනවා මේ ලුණු බෙදපුවා ඊළඟට කජු මුදරස් පලන් ඒ ඔක්කොලින්ම මේක රසයකුත් සහ මේකේ පෙනුම ලබා දෙනවා විශේෂයෙන් අපිට මේ කොරියන්ඩර් කොළ මිංචි කොළ ඒ වලින් ලොකු මේ සහායක් ලබා දෙනවා මේ වගේ බිරියානි එකක් මේ වගේ නිර්මාණ කළා කියන්නේ රසට හදාගන්න සහ සුවඳට හදාගන්න පුළුවන් විදිය. ඉතින් ඔයගලන්ටත් ඔන්න වෙජිටේරියන් අයල් තියුණා මට මේ වගේ වෙජිටබල් බිරියානියක් කොහොමද හදන්නේ කියලා. ඉතින් මම ඔයගලට ඔන්නේ පෙන්නුවේ ඒකයි. ඉතින් ඔයගලත් මේක හදලා බලන්න. හදලා බලලා අපිට කමෙන්ට් එකක් දාන්න කොහොමද ඔයගොල්ලෝ හැදුවේ කියලා. ඉතින් මම හිතනවා අද වීඩියෝනත් ඔයගොල්ලෝ බොහෝ දේ ඉගෙන ගන්න ඇති කියලා. නැවතත් මේ වෙනම අලුත් වීඩියෝ හැමලතුරු අදට ගිහින් එන්න ඔබට සුබ දවසක්. ආයුබෝවන්.